ලෝක මානසික සෞඛ්‍ය දිනය සම්බන්ධව ජනමාධ්‍ය හමුව හා අවබෝධ වැඩසටහන. ලෝක මානසික සෞඛ්‍ය දිනය 2025 ඔක්තෝබර් 10 වෙනිදාට සමගාමීව සෞඛ්‍ය හා ජනමාධ්‍ය අමාත්‍යාංශය විසින් මාධ්‍ය හමුවක් සහ මානසික සෞඛ්‍ය අවබෝධ වැඩසටහනක් පැවැත්වුණා. මෙහිදී අමාත්‍යාංශය අවධාරණය කළේ ලංකාවේ ජනගහනයේ සම්පූර්ණයෙන්ම 10%කට ආසන්න පිරිසක් විවිධ මානසික ගැටලු වලින් පෙළෙමින් සිටින අතර සමාජයේ 2%කට වඩා වැඩි පිරිසකට විශේෂ ප්‍රතිකාර අවශ්‍ය වන බවයි. එමෙන්ම 2024 වසරේදී පමණක් ශ්‍රී ලංකාවේ රෝහල්වල මානසික රෝගීන් 37,000කට ආසන්න පිරිසක් ප්‍රතිකාර ලබාගෙන ඇති බවද ප්‍රකාශයට පත් වී තිබෙනවා. මෙවර ලෝක මානසික සෞඛ්‍ය දිනයේ තේමාව වන්නේ අපගේ මනස අපගේ අයිතිවාසිකම් යන්නයි. අමාත්‍යාංශය වැඩිදුරටත් සඳහන් කළේ මානසික සෞඛ්‍ය රැක ගැනීම රජයේ පමණක් නොව සමාජයේ සියලු දෙනාගේම වගකීමක් වන අතර සෞඛ්‍ය අංශය විසින් මීට අදාළ විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරමින් සිටින බවයි. මෙම අවස්ථාව සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන්, මානසික සෞඛ්‍ය විශේෂඥයන්, මාධ්‍යවේදීන් සහ විවිධ ආයතනික නියෝජිතයින් සහභාගී වුණා.